ඕන. මේක ඇත්තටම බෑඩ් මෝර්නිං එක. පොයට දන්සල වදින්න යනවද? ට්‍රිප් යනවද? කැම්පින් යනවද? ඒ කිසිම දෙයක් මට අද කරන්න වෙන්නේ නෑ. මේ fucking people ඉඳ. Also friends. මං ඊයේ කෝල් කළා 4 වට ඉන්න හැමෝටම 20 විතර මං ගත්තා. යාළුවනේ උන් හැම එකටම වැඩ වැඩ වැඩ. ඒ කැම්පස් එකේ ලු ඔය එන්න විදියක් නෑ උන්ට. හැබැයි ඌට මේ පොය දවස් වැඩක් කරන්න විදියක් නෑනේ. ඌට එන්න පුළුවන් නේ. තව එකෙක්ට කෝල් කරලා ඌ ඇපිලිපිටියේ ගිහිල්ලා. කිසිම වැඩක් නෑ. තව එකෙක් රට, තව එකෙක් ට්‍රිප් එකක් කියලා දවස් 10කට මං ගෙනත් තරන් යනවා. කොහොම හරි කන්වින්ස් කරගෙන හතර දෙනෙක් මං ලෑස්ති කරගත්තා. අද සුබ මොහොතින් අන්සල් වදින්න යන්න. අන්සල් වදින්න යන්න. කඩල ටිකක් කන්න. බීම ටිකක් බොන්න. කන්වින්ස් කරගත්ත හතර දෙනෙක්. හැබැයි පොල්ලා තිබ්බ. මම කරා මං ඊයේ කෝල් කරා හැමෝටම කෝල් කරලා කිව්වා ආ මචං හරි ඕකේ මචං ඔයා වෙලාව කියන්නේ ඔයා අපි එන්න අවුලක් නෑ බ්ලා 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 fucking people the fucking friend. අපි මචං මේ උදේ 5ට මචං මහනුවරෙන් මචං මහනුවර ගියාද? මහනුවර ගියා නෑ. කෝල් එක ගත්ත ආන්සර් කරන්නවත් නෑ. මං දැන් මගේ වෙන නම්බර් එකකින් මං කෝල් එක කරනවා. කට්ටියට ප්ලෑන් කරලා මං කිව්වා රයිට් උඹලා උදේ එන්නේ නෑ. අපි උදේ මේ 9ට යන් කියලා. දැන් වෙලාව 10:45. The fuck ah? 10:45 තාම නෑ. කෝල් එකක් දුන්නා ආන්සර් කරන්නෙත් නෑ. මරු යාළුවෝ මට රැතර යනවා. මං දැන් ඌට මගේ අනිත් නම්බර් එකෙන් කෝල් එකක් ගන්නවා. ඒ නම්බර් එක ඌ දන්නේ නෑ. බලමු ආන්සර් කරයිද කියලා. The watching. Hello hello. ඔව් අඳුරන්න පුළුවන්ද? ඊයේ අර උඹ කෝල් කරලා පොල්ලා තිබ්බේ ට්‍රිප් එකක් නම් කොයි දන්සල දෙන්න නම් කොයි යන්නෝ කතා කරන්නේ. තෝ නිකන් බොරුව දෙන්න බෑ කොයි යාළුවන්ට එනවා එනවා කියලා උඹ කෑල්ලත් කොහෙද ගියේ ගහන්? පලයන් ඩෝ යන්න. එනවා කියලා උඹ එන්නේ නැහැ කියලා තිබ්බ ගොබ්බයා. ඈ උඹ මගේ ෆෝන් ආන්සර් කරන්නේ නැත්තේ කියන් ඔන්ලයින් කෝල් එක ගත්තා උඹ ඔන්ලයින් ඉන්නවා ෆෝන් ආන්සර් කරන්නේ නැත්තේ කියන් මං. ඒ නිකන් බොරුව දෙන්න එපා හරිද? උඹ බොරුව දෙන්න එපා. හරි ඔය දැන් හරිද? උඹ අයට කරලා කොල්ල අරත් ගත්ත කියලා හිතාගනින් හරිද උඹ? ඔව් දන්නව කොහොමද කතා කරන්නේ කියලා? අඳුරගන්න පුළුවන්ද? ඈ අර පොඩි කාලේ ඉඳන් උඹ අබ්බත් එක්ක ඉගෙන හිටියේ මොන්ටිසෝරි යන කාලේ එක යාළුවා පන්තියේ එක යාළුවා ඩෙස්ක් එකේ එක යාළුවා මතකද? මතකද උඹට? උඹට ලොකු වුණා උඹ ඒ වැඩ කරන මිනිස්සු ලොකු වුණා නේද උඹ මේ ඉස්සර පොඩි කාලේ යාළුවා උඹට මදි වුණා නේද උඹට? હેලෝ අඳුරන්න පුළුවන්ද? පුළුවන්. ඔව් අඳුරන්න පුළුවන්ද? කවුද කියලා දන්නව කතා කරන්නේ? පුළුවන් නම්. ආ ගෙඩිය වැඩ කරන්න එපා මනුස්සයෝ ගෙඩිය වැඩ කරන්න එපා. උඹ 9ට එනවා කියලා කෝකයක් නමේ. දැන් වෙලාව කීයද කියපන්? උඹ ඊයේ කිව්ව නේද 5ට මෙහෙන් යන් කියලා. දැන් වෙලාව කීයද කියපන්? මේ 5ට යන එක නම් සීන් එක අවුලක් නෑ. ඊයේ මල ගෙදර ගිහින් ඉවර තුනා වාරේ. මිනිස්සුන්ට බොරු බලාපොරොත්තු දීලා මං උදේ 9 ඉඳන් ඇඳගෙන බලාගෙන ඉන්නත් තොපි එකක්වත් නෑ යකෝ. කෝ කෝල් ගත්තේ? ගෙනියන වැඩ කරන්න එපා යකෝ. තෝ ඔන්ලයින් ඉන්නව ගොබ්බයා මං උඹට කෝල් එකක් ගත්තා. ආ හරි හරි උඹ අම්බයි ගෑණි තොපි දෙන්න බැන්දට පස්සේ වෙනස් වෙලා. බලපන්කෝ ගොබ්බයා මං දානවා වීඩියෝ එකක් මේක් කරලා හදලා. පාප මිත්‍රයෝ පොරොන්දු කඩ කරන තමයි අනිත් එකේ උල් පන්දන් දෙන්නේ. උඹලා හිටහන්කෝ හරි බලපන්. බලපන් උඹට මොකද්ද වෙන්නේ කියලා හරිද? ඇයි යහුදේ ඒ බලාපොරොත්තු දීලා කඩ කරන්නේ? අලංකාර කායික කාලරප්පු පිය සහ අලංකාර කායික කාලරප්පු පිය සහ විෂ්ණු නාරායනය ඉන්ද පත්තු සරත සනගනඟ අලංකාර කායික කාලරප්පු පිය සහ පත්තු සරත සනගනඟ අලංකාර කායික කාලරප්පු අලංකාර කායික කාලරප්පු පිය සහ අලංකාර කායික කාලරප්පු පිය සහ ට්‍රිප් එක පාවාද නෑ උං මෙන්ෂන් කරපල්ලා. ට්‍රිප් එකට පොළ දීපු මෙන්ෂන් කරපන්.